හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද යන්නේ ඔයාලට ලස්සන තැනක් පෙන්නන්න. ඉතින් එතන පට්ටම ලස්සනයි. ඉතින් මේ උඩ පැත්තේ තියෙනවා මේ පයිනස් කැලයක්. අපි එතනට ගිහිල්ලා බලමු එතන තාම කොච්චර ලස්සනක් තියෙනවද කියලා. අපි යන්කෝ ඉස්සරහට. ඉතින් දැන් අපි එතන ලං වෙලා ඉන්නේ. තව ටිකයි. ඉතින් ලොරියක් එනවා ඔය පැත්තෙන් පාරේ. මෙන්න ඔයාලට බලන්නකෝ අපි ඉන්න මේ ප්‍රමාණය ඉඳන්. ඔයාලට පේන ඇති මේ පේන්නේ රන්දනිගල. මේ දිහා මේ පැත්තේ. උස කන්දක්. අපි නෑවේ කොයි තැනින්ද අම්මා? අපි නෑවේ කොයි තැනින්ද? එතන තියෙන්නේ. නැන්දා අර පැත්ත බලනකොට ලස්සන අර පැත්තට. පුතේ කන්ද. ඉතින් මෙතන මාරම ලස්සනයි. මේ ගසුත් ලස්සන. මේ කන්ද ගොඩ. ඉතින් මේ මෙතන ඉඳන් අපි ඒ පාරේ මට්ටමේ ඉඳන් උස බැලුවොත් අඩි හිතන්නවත් බෑනේ. කන්දේ උස කීයකට වඩා වැඩි වෙන්න. කීයට වඩා වැඩි. ඉතින් අපි තව තැනකට ගිහිල්ලා බලමු. මේ ඉස්සෙල්ලා බැලුව තැනට වඩා පැහැදිලිව එතන පේනවද කියලා. ඉතින් අපි එතනට ගිහිල්ලාම බලමු. ඉතින් අපි එතෙන්ට ආපුවා. මෙතෙන් නම් ඉස්සෙල්ලා බැලුවට වඩා හොඳට පේනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් අතන තමයි අර පාලමක් තියෙනවා පේනවා ඇති. ඉන්නව සූම් කරන්න. මේ මෙතන තියෙන පාලම. මේ දවස්වල වතුර පිරিলা තියෙනවා. ඔව් නේ. ඔය දවස්වල මේ මෙව්ව ගොඩාක් පේනවනේ අර තැඹිලි පාට වගේ කෑලි. ඔව් මේ වේල. වේල පොඩ්ඩයිනේ පේන්නේ. ඔව්. මේ ගස් ටිකත් එක්ක පරිසරය ලස්සන බලන්න කුරුල්ලෙක් වෙච්ච නම් ගිහිල්ලා යන්න වගේ. නේ? මෙතෙන්ට ගහන හුළඟ පට්ට සිසි එකක් දැනෙන්නේ. ඉතින් අපි දැන් මේ යන්න යන්නේ ගෙදර. ඉතින් මේ වීඩියෝ එක මෙතෙක් වෙලා නැරඹුව ඔබට ස්තුතියි. ඉතින් අමතක වුණා දෙයක් කියන්න. මේ මගේ වීඩියෝ වලට ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මට පොඩි උදව්වක් කරන්න..